පාර්ලිමේන්තු මැතිවරණය පැවැත්වුණා. ලංකා ඉතිහාසයේ පාර්ලිමේන්තු මැතිවරණයකින් දේශපාලන ව්‍යාපාරයක් ලබා ගන්නා වැඩිම ජයග්‍රහණය අරගෙන පාර්ලිමේන්තු මැතිවරණය ජයග්‍රහණය කරා. එහෙමනේ? හරි. ඊළඟ දැන් මැයි මාසයේ 6 වෙනිදා පළාත් පාලන මැතිවරණ පැවැත්වීමට නියමිතව තිබෙනවා. මොකක් වෙයිද? ආ? සැකයක් නැහැනේ. එහෙනම් ඉතින් කතා කරන්න දෙයක්වත් නෑ. ආ? පළාත් පාලන ආයතන 10ම ජාතික ජනබලවේගය සියල්ල ජයග්‍රහණය කරන බව සහතිකයි. ඇත්ත දිනනවා. මේක අත උඩ තියෙන ගේමක්. ඇයි? මේ රටේ ජනතාවට එළඹෙන ඕනෑම මැතිවරණයකදී ජාතික ජනබලවේගය හැර තෝරාගන්න දේශපාලන ව්‍යාපාරයක් තියෙනවද? කඳවුරක් තියෙනවද? නෑනේ. ඒ නිසා මේ රටේ අනාගතයත් මේ රටේ ජනතාවගේ අනාගතය වෙනුවෙනුත් එය බාර ගැනීම සඳහා අද අපේ රටේ ගොඩනැගී තිබෙන එකම දේශපාලන ව්‍යාපාරය ජාතික ජනබලවේගය විතරයි. දීර්ඝ කාලයක් මේ රට පාලනය කරපු කණ්ඩායම් වලින් මේ රටේ ජනතාව දීර්ඝ කාලයක් උත්සාහ දැරුවා ඔවුන්ගෙන් බලය වෙනස් කරගන්න විවිධ ආකාරයෙන්. නමුත් ඒගොල්ලෝ විවිධ අවලාද, අසත්‍ය තොරතුරු, මැර කණ්ඩායම්, ඡන්ද කල් දැමීම් මේ ආදී බොහෝ දේවල් ඒගොල්ලෝ කරමින් මොකද්ද සිද්ධ වුණේ? ඒගොල්ලෝ අතේ බලය තියාගන්න සමත් වුණා දිගු කාලයක්. ඒකේ අවසන් ප්‍රතිඵලය බවට පත් වුණේ මොකද්ද? ඒගොල්ලෝ දිගු කාලයක් ඒගොල්ලෝගේ අතේ බලය තියාගත්තා. හැබැයි අවසන් ප්‍රතිඵලය බවට පත් වුණේ මොකද්ද? රට බංකොලොත් භාවයේ පතුලටම තල්ලු වුණා. තල්ලු වුණේ නැද්ද? තල්ලු වුණා. හරිද? ගෑස් ටික ගේන්න බැරි රටක් බවට පත් වුණා. ඩොලර් නැතුව. තෙල් ටික ගේන්න බැරි රටක් බවට පත් වුණා. ඩොලර් නැතුව. කිරි පිටි ටික ගේන්න බැරි රටක් බවට පත් වුණා. ඩොලර් නැතුව. ගත්තු ණය ගෙවා ගන්න බැරි බංකොලොත් රටක් බවට පත් කරා ඩොලර් නැතුව. ඒ කියන්නේ මොකද්ද? දිගු කාලයක් ඒගොල්ලන්ගේ අතේ බලය තියාගෙන අපේ රටටත් අපේ රටේ ජනතාවටත් සිදුවිය හැකි සියලුම පන්නි විනාශයන්ට මේ රට පත් කරා. එහෙමනේ. ඊට ප්‍රතිපක්ෂව මොකද්ද සිද්ධ වුණේ? ඊට ප්‍රතිපක්ෂව සිද්ධ වුණු දේ තමයි ඒගොල්ලෝ හැදුනා, ඒගොල්ලෝ වැඩුණා, ඒගොල්ලෝ පෝෂණය වුණා. එහෙම වුණේ නැද්ද? වුණා. දැන් ඔය පාර්ලිමේන්තුවේ එනව නේද ලැයිස්තු ගොඩක් එනව නේද? එක එක සතියට නේද? ලැයිස්තු දෙකක් තුනක් එනවා. මොකද්ද? ගෙවල් ගිනි තිබ්බා කියලා ගත්තු මුදල්. රට ගියා කියලා ගත්තු මුදල්. ගෙවල් ගත්තු හැටි, බාර් ලයිසන් ගත්තු හැටි, පෙට්‍රල් ෂෙඩ් මේ මොනරාගල තමයි පෙට්‍රල් ෂෙඩ් වල නේද? ආ නේද? ඉතින් ඔය කියන්නේ මොකද්ද? සියල්ල ඒගොල්ලෝ බෙදාගෙන තියෙන්නේ. ගෙදර වන්දියක් තියෙන්නේ කවුද? ගෙදර අයිති කෙනා නෙවෙයි. ඉඩමේ ඔප්පුවේ තියෙන වෙන නමකට, ගේ ඔප්පුව තියෙන වෙන නමකට, සල්ලි අරන් තියෙන රාජපක්ෂ කෙනෙක්. ඒ ලැයිස්තුවත් ඉක්මනින් එයි හොඳේ. ඉතින් මොකද මේ කරමින් තිබුණේ? එඳ රට විනාශයට පත් කරමින් තිබුණා. ජනතාව පීඩාවට පත් කරමින් තිබුණා. දැන් මෙන්න මේකට විරුද්ධව ජනතාව ඉස්සරහට ආවා. ඒගොල්ලෝ ගාව විශාල මුදල් බලයක් තිබියදී, ඒගොල්ලෝ ගාව මාධ්‍ය බලය තිබියදී, ඒගොල්ලෝ ගාව ආණ්ඩු බලය තිබියදී, ඒගොල්ලෝ ගාව මැර බලය තිබියදී, මතකද තරමට බිබිලි නේද? ඒගොල්ලෝ ගාව මැර බලය තිබියදී ජනතාව බය කරලා තිබ්බේ මතකද? බිබිල වහින්න බය, කනමල්ල වහින්න බය නේද? මැර කණ්ඩායම් අපේ පාලන බලය තිබියදී මේ රටේ ජනතාව පෙරට ඇවිල්ලා ඒ සියල්ල පරාජයට පත් කරලා. ජාතික ජන බලවේගය ජයග්‍රහණය කරන්න මැදිහත් වුණා. එහෙම විශාල මැදිහත් වීමක් කාර්යභාරයක් කරලා හදාගත්තු ආණ්ඩුවක් මේක. මේක තමයි ලංකාවේ මෙතෙක් ගොඩනැගුණු ජනතාවගේ මැදිහත් වීමෙන් ජනතාව එකතු වෙලා හදාගත්තු ආණ්ඩුව. මේක වට්ටන්න පුළුවන්ද? මේක වට්ටන්නත් බෑ. වට්ටන්න කෙනෙක් ඇත්තෙත් නෑ. කවුද වට්ටන්නේ ඉන්නේ? ඉන්නවද මේක වට්ටන්න කවුද? මතක තියාගන්න. මේ රට ගොඩනගලා තමයි ජාතික ජන බලවේගයේ මේ තබන ලද පියවර ආපසු හරවන්නේ. අපි දැනටම මේ මාස 6කට ආසන්න කාලයක් අපි හිතුවොත් ඇත්ත නොවැම්බර් මාසේ 21 වෙනිදා තමයි අපි කැබිනට් මණ්ඩලය හැදුවේ. දැන් ගත වෙලා තියෙන මාස 3-4කට ආසන්න කුඩා කාලයක්. මේ කාලය ඇතුළත මේ රටේ මෙතෙක් හැදුණු කිසිදු ආණ්ඩුවක් නොකරන ලද වැඩ විශාල ප්‍රමාණයක් අපි සිදු කරලා තිබෙනවා රට වෙනුවෙන් ජනතාව වෙනුවෙන්. ඉස්සරලා මොකක්ද? අපේ රට විශාල ආර්ථික අස්ථාවර භාවයකට පත් වෙලා තිබෙනවා. රටක ආර්ථික අස්ථාවරයි නම්, රටක ආර්ථිකය පිළිබඳ විශ්වාසයක් නැත්නම්, ආර්ථිකයට අද මොකක් වෙයිද හෙට මොකක් වෙයිද කියලා සැකයක් නම් තිබුණේ. එහෙම රටකට ඉස්සරහට යන්න බැෑ. එහෙම රටක් තව තව කඩා වැටෙනවා. ඒ නිසා අපේ පළමු අභියෝගය වුණේ මොකක්ද? මේ රටේ ආර්ථික ස්ථාවරභාවය හදන්න ඕන. කොහොමද ස්ථාවරභාවයක් දැන් පේන්නේ? ඉස්සර නිදියනකොට ඩොලරේ අගේ එක අගයක්, නැගිටිනකොට තව අගයක් වුණේ නැද්ද? එන ආර්ථිකයක් ස්ථාවර වුණාම ඩොලරේ ස්ථාවරව පවතින්නේ නෑ. නිදියනකොට එක අගයක්, නැගිටිනකොට තව අගයක්. මේ ඩොලරේ අගය රුපියල් 400 කිට්ටු වෙන්න ගියා. හැබැයි දැන් බලය අරන් අපි මාස 6යි. මේ කාලය ඇතුළත රුපියල් 300 වටේ ඩොලරේ ස්ථාවර කරලා තිබෙනවා. ඒ කියන්නේ මොකද්ද? ආර්ථික ස්ථාවරය. ආර්ථික ස්ථාවර සංඥාව. බලන්න මතකද කාලයක් බැංකු වල අනුපාතිකය කොච්චර ඉහළ ගියාද? ආර්ථිකයක් අස්ථාවර වුණාම බැංකු වල අනුපාතිකය ඉහළ යනවා. ඉහළ ගියත් 30කට 33ට 35ට මතකද? අපි මොකක් හරි උදස් කියන්න ගියොත් බැංකු වල හිටියේ ඒ 35ට ගියා. ඇයි රටක් අස්ථාවර වුණාම මූල්‍ය පද්ධතිය කෙරෙහි විශ්වාසය බිඳ වැටෙනවා, පොලි අනුපාතිකය ඉහළ යනවා. දැන් මොකද වෙලා තියෙන්නේ? දැන් අපි දිගු කාලයක් 10%ට යටින් තනි ඉලක්කමේ පොලි අනුපාතිකය තියාගෙන යනවා. ඒ කියන්නේ මොකද්ද? රටේ ආර්ථිකය ස්ථාවර භාවයට ඇතිලා. ඒක වැදගත්. ඒ කෙරෙහි විශ්වාසය බිඳ වැටෙනවා, පොලි අනුපාතිකයෙන් ඉහළ යනවා. දැන් මොකද වෙලා තියෙන්නේ? දැන් අපි දිගු කාලයක් 10%ට යටින් තනි ඉලක්කමේ පොලි අනුපාතිකය තියාගෙන යනවා. ඒ කියන්නේ මොකද්ද? රටේ ආර්ථිකය ස්ථාවර භාවයට ඇති වෙලා තියෙනවා. ඒක වැදගත්. එමේ ආර්ථිකයක් හැදෙන්නේ. ඊළඟ ආර්ථිකයක් කඩා වැටුනහම මොකද වෙන්නේ? අපේ රටේ එතෙක් විදෙස් ණය ආධාර මත ක්‍රියාත්මක වෙමින් තිබුණු ව්‍යාපෘති ඔක්කොම නතර වුණා. ඇයි? ඒගොල්ලෝ අපිට ණය දෙනවා ගුවන් තොටුපළ හදන්න. අපිට ණය ගෙවා ගන්න විදියක් නෑ. එතන මොකද වුනේ? භාගෙට ණය දීලා දාලා ගියා. ඉතුරු ටික දුන්නේ නෑ. හයිවේ එක හදන්න ණය දුන්නා. අපි කිව්වා අපිට ණය ගෙවන්න විදියක් නෑ කියලා. ණය දීපු කෙනා මොකද කරේ? භාගෙට දාලා ගියා. මෙහෙම ජපානයේ ආණ්ඩුවේ විතරක් ව්‍යාපෘති 11ක් නතර වුණා. ගුවන් තොටුපොළ ඇතුළු විශාල ව්‍යාපෘති 11ක් නතර වුණා. ඇයි? ආර්ථිකය කඩා වැටුණා. දැන් අන්න යලි අපි ආර්ථික ස්ථාවරභාවය ඇති කරලා තිබෙනවා. කටුනායක ගුවන් තොටුපොළ ඇතුළු ඒ ව්‍යාපෘති 11ම නැවත ජපාන් රජය ආරම්භ කරන්න තීරණය කරලා තිබෙනවා. ආර්ථික ස්ථාවරභාවය. ඒ විතරක් නෙවෙයි, කඩවත මීරිගම අධිවේගී මාර්ගය චීන ණය ආධාර වලින් හදා හදා හිටියේ. අපි ණය ගෙවන්නේ නෑ කිව්වා, දාලා ගියා. ඒ විදිහට චීන විශාල ව්‍යාපෘති ප්‍රමාණයක් දාලා ගියා. නැවත අපි චීන සංචාරයෙන් පස්සේ චීන රජය එකඟ වුණා දාලා ගිය ව්‍යාපෘති අලුත් ව්‍යාපෘති 76ක් යලි ලංකාවේ ආරම්භ කරන්න. ආර්ථික ස්ථාවරභාවය. එහෙමයි රටක ආර්ථික ස්ථාවරභාවය ඇති වෙන්නේ. දැන් කඩා වැටුණු රටක්. ආර්ථික අස්ථාවර බවට පත් කරලා තියෙන රටක්. ආර්ථික ස්ථාවර භාවයට පත් කරන්න නැතුව අපිට ඉස්සරහට යන්න බෑ. අපේ බැංකු පද්ධතිය කෙරෙහි විශ්වාසය දෙන්න ඕන. අපේ මූල්‍ය ආයතනයන් පද්ධතිය කෙරෙහි විශ්වාසය දෙන්න ඕන. අපිට ණය ගෙවා ගත හැකි කියන විශ්වාසය දෙන්න ඕන. එහෙම නැත්නම් තව තව කඩා වැටෙනවා. ඒ නිසා පළමු අභියෝගය මොකද්ද? පළමු අභියෝගය රට ස්ථාවර භාවයට පත් කිරීම. ඒ එහෙම වුණාම තමයි ආයෝජකයෝ එන්නේ. දැන් ආයෝජකයෝ එන්න පටන් අරන් තියෙනවා. අපි මේ පස්වෙනිදා මෙගාවොට් 120ක සූර්ය බලාගාරයක් පටන් ගන්න මුල් කරලා තියෙනවා මෝදි අගමැතිතුමාගේ සහභාගිත්වයෙන්ම. ආයෝජන එන්න පටන් අරන් තියෙනවා. සියඹලා ආණ්ඩුවේ මෙගාවොට් 100ක සුළං බලාගාර මේ සූර්ය බලාගාරයක් ආරම්භ කරන්න සැලසුම් කර තව මාසයක් දෙකක් ඇතුළත අපි මුල් කරලා තියෙනවා. ආරම්භ කරනවා. මන්නාරමේ මෙගාවොට් 50ක සුළං බලාගාරයක් ආරම්භ කරන්න සැලසුම් කරලා තිබෙනවා. ඒ කියන්නේ මොකද්ද? රටක ස්ථාවර භාවය ඇති වුණාම ආයෝජකයන් එන්න පටන් ගන්නවා. කොළඹ නගරේ අපි දැනට විශාල ව්‍යාපෘති සඳහා ඉඩම් ස්ථාන 15ක හඳුනාගෙන තියෙනවා. ඒ 15ටම අපි ආයෝජනයක් කැඳවලා තිබෙනවා. විශාල ආයෝජන පත්‍රිකා අපි එන්නම් අපි එන්නම් අපි එන්නම් කියලා විශාල ආයෝජකයන් පෙළ ගැහිලා තිබෙනවා. ඇයි? රටේ ආර්ථිකය පිළිබඳ විශ්වාසය හදලා තියෙනවා. ආර්ථිකය පිළිබඳ විශ්වාසය විතරක් නෙවෙයි. ඕනෑම ආයෝජකයෙකුට ඇවිල්ලා පගා ගෙවන්න නැතුව තමන්ගේ වැඩේ කරගන්න පුළුවන් කියන විශ්වාසය අපි හදලා තියෙනවා. එහෙමයි රටක් හැදෙන්නේ. දැන් බලන්න මං ඔයගොල්ලන්ට එකක් කියන්නම්. දැන් අපි ඔය මන්නාරමේ සුළං වලින් විදුලි බලාගාරයක් හදනවනේ. ඒතර ඒගොල්ලෝ අපිට ඒ සමාගම විදුලිය හදනවා. හදලා විදුලි බල මණ්ඩලයට විකුණනවා. අපි මොකද කරන්නේ? විදුලි බල මණ්ඩලය සමාගම අතර ගිවිසුමක් ගහනවා. ගිවිසුමක් ගහලා කියන ඔයගොල්ලෝ හදන්න අපි ගන්නම්. නැත්තම් නිකන් පොලේ ගිහිල්ලා විදුලිය විකුණන්න බෑනේ. විදුලි බල මණ්ඩලයට විකුණන්න ඕන. දැන් විකුණන්න කලින් මොකද කරන්න ඕන? ඒගොල්ලෝ හදනවා. ඒගොල්ලන් එක්ක අපි ගිවිසුමක් ගහන්න ඕන අපි ගන්නවා කියලා. අපි ගිවිසුම අත්සන් කරා. කීයටද අපි ගන්නෙ? $4.57. කියන්නේ රුපියල් වලින් ගත්තොත් රුපියල් 13ක් වගේ. ඒ කියන්නේ එයා විදුලිය හදනවා අපි යුනිට් එකක් ගන්නවා රුපියල් 13ට. හරිද? ඒ විදියටම සුළං වලින් විදුලි බලාගාරයක් හදන්න රනිල් වික්‍රමසිංහලා ඒ මන්නාරමේම සැලසුම් කරා. ඒගොල්ලෝ විදුලිය හදනවා අපි ගන්නවා $8.26ට. ඒ කියන්නේ රුපියල් 25ට. ගන්න ඕනද? ඒ මන්නාරමේම සුළං වලින් විදුලිය හදනවා. අපි බලාගාරයක් හදන්න අනුමැතිය දුන්නා. අපිට හැබැයි ඒකකයක් දෙන්න ඕන රුපියල් 13ට. රනිල් වික්‍රමසිංහලා බලාගාරයක් හදන්න ගිවිසුමක් අත්සන් කරා. ඒකකයක් ගන්න ඕන රුපියල් 25ට. ගන්න ඕනද? ගන්න ඕනද? ඉතින් විදුලිය දෙගුණයක් වැඩි වෙනවනේ. අපි කිව්වා ගන්න නෑ කියලා. ගන්න නෑ. ඒතර මං දැක්ක හිටපු ජනාධිපතිවරයා කියනවා නෑ නෑ කොහොම හරි ඒක ගන්න. ඒ කියන්නේ කලින්ම ගාන අරන්ද කොහෙද? නැත්තම් මේ හරිද? ගන්නෙ නෑ. කවුරු තරහ වුණත් කවුරු දාලා ගියත් විදුලි ඒකකයක් රුපියල් 25ට ගන්නෙ නෑ. 13ට ගන්න පුළුවන්කම තිබියදී ඒවා පුළුවන් තිබ්බු ආණ්ඩුවලට ඒවා කරන්න බෑ ජාතික ජන බලවේගයේ ආණ්ඩුවකට. මොකද කියන්නේ? කරන්න ඕනද? නෑ. 13ට හදන්න පුළුවන් නම් අනිත් අයටත් 13ට හදන්න පුළුවන්. හැබැයි ඉස්සරත් යන්නේ 13 තමයි. ඉතුරු ටික බෙදෙනවා. මේකයි වෙන්නේ. ඉතින් ආයෝජකයන්ගේ විශ්වාසය හදලා තියෙනවා. දැන් ආයෝජන එනවා. රටේ ස්ථාවරභාවය අපි ඇති කරලා තියෙනවා. හැබැයි රටේ ස්ථාවරභාවය ඇති කරාට පස්සේ නතර වෙලා තිබුණ ව්‍යාපෘති ගණනාවක් මං හිතන මොනරාගල හදන පාරවල් බෝක්කු නේද? අපි මේ අයවැය ලේඛනයේ සියල්ලට මුදල් වෙන් කරා. අපි අයවැය ලේඛනයකින් ලංකා ඉතිහාසයේ පාරවල් බෝක්කු ඊට පස්සේ මොනවද ගොඩනැගිලි මේ වගේ ඉදිකිරීම් සඳහා ප්‍රාග්ධන වියදම් වැඩියෙන්ම වෙන් කරපු අවුරුද්ද මේක. රුපියල් බිලියන 1400ක් වෙන් කරලා තියෙනවා වැඩ කරන්න කියලා. බිලියන 1400ක්. බිලියනයක් කියන්නේ කෝටි 100යි. කියන්නේ කෝටි 100 ඒවා 1400ක් වෙන් කරලා තියෙනවා වැඩවලට. හරිද? දැන් තියෙන ප්‍රශ්නේ මොකද්ද? දැන් තියෙන ප්‍රශ්නේ මේ වෙන් කරපු සල්ලි මේ දෙසැම්බර් මාසේ 31 වෙනිදාට කලින් ඒ සල්ලි වලින් වැඩ කරන්න ඕන. වැඩ කරන්න බැරි වුණොත් දෙසැම්බර් මාසේ 31 වෙනිදා ආපහු එවන්න ඕන භාණ්ඩාගාරයට. දැන් එහෙනම් අභියෝගය මොකද්ද? දැන් අභියෝගය තමයි මේ වෙන් කරපු සල්ලි වියදම් කරන එක. ඉස්සර අභියෝගය මොකද්ද? වැඩ තියෙනවා සල්ලි නෑ. දැන් තියෙන අභියෝගය මොකද්ද? සල්ලි තියෙනවා, වැඩ කිරීමේ අභියෝගයක් තියෙනවා. විතරයි තියෙන්නේ. අපි බැලුවා ඇයි මේ වැඩ කරගන්න අමාරු? සමහර ඒවා වගේ ඇස්තමේන්තු හදන්න ටීఓ මහතුරු ඕන. ගිහිලා මැනලා නේ හදන්න. හැබැයි ගොඩක් තැන්වල මොකද වෙලා තියෙන්නේ? පුරප්පාඩු හිගයක් තියෙනවා. අවශ්‍ය නිලධාරීන් නෑ. අපේ රාජ්‍ය සේවයේ පහළ වැඩි, පහළ විශාල ප්‍රමාණයක් ඉන්නවා. උඩ යාන්තම් ඇති. මැද මදි. මැද ලේයර් එකක් තියෙන රාජ්‍ය සේවක මදි. ඉතින් අපි මොකද කරේ? දැන් එහෙනම් මේ මුදල් වියදම් කරන්න නම් කාර්යක්ෂම රාජ්‍ය සේවයක් ඕන. අන්න ඒ රාජ්‍ය සේවය ගොඩනැගීම සඳහා අවුරුදු 5-6කට පස්සේ ආණ්ඩුවක් තීරණයක් ගත්තා. මේ අපේ ආණ්ඩුව මේ තීරණය ගත්තේ. මොකද්ද තීරණේ? අලුතින් රාජ්‍ය සේවයට 30,000ක් බඳවා ගන්න තීරණයක් ගත්තා. 30,000ක්. හිතන්න. හරිද? විභාග පවත්වලා ඇප්ලිකේෂන් දාන්න, විභාගෙට වාඩි වෙන්න, ලකුණු ගන්න, එයාට රස්සාව දෙනවා. දේශපාලකයා පස්සේ ඇප්ලිකේෂන් ගන්න යන්න එපා. ඒ යුගය අවසන් කරලා තියෙන්නේ. ඉස්සර නම් 30,000ක් තියෙනවා කිව්වොත් මහ ඇමතිගේ ගෙදර යන්න ඕන. යන්න ඕනේ නැද්ද? ඒක ඉවරයි. ඒ යුගය ඉවරයි. අද 30,000ක් තියෙනවා. අපි පත්තරේ දැන්වීම දාන්නම්, ඉල්ලුම් පත්‍රය දාන්න, විභාගෙට වාඩි වෙන්න, ලකුණු ගන්න, රස්සාවට යන්න. හොඳ නරකද? හොඳයි 30,000ක්. ඉස්සර මොකද කරන්නේ? රස්සාව දෙන්න නම් ඡන්දෙ දෙන්න. රස්සාව දෙන්න නම් කැන්වස් යන්න එන්න. තිබුණ නැද්ද එහෙම යුගයක්? ඒක හරි එයාගේ ගෙදර රස්සාවක් දෙනවා නම්. එයාගේ ගෙදර රස්සාවක් දෙනවා නම් හරි. හැබැයි මේක ආණ්ඩුවේ රස්සා. ආණ්ඩුවේ රස්සා දෙන්න මන්ත්‍රීත් එක්ක කැන්වස් යන්න ඕන. ආණ්ඩුවේ රස්සා දෙන්න මන්ත්‍රීගේ පෝස්ටර් ගලවන්න ඕන. ඒ යුගය අවසන්. අපි 30,000ක් රාජ්‍ය සේවයට බඳවා ගන්නවා හැකියාව දක්ෂතාවය තියෙන අලුත් තරුණ පරම්පරාව. තීන්දුව අරන්ද දැන් සල්ලි වෙන් කරලා තියෙන්නේ. දැන් මං දැක්කා ගොඩක් පත්තරවල දැන්වීම් යනවා. ඔයාලා බලන්න නේද? ඇප්ලිකේෂන් දාන්න රස්සාව දෙන්න. හොඳ නැද්ද? එහෙම ක්‍රමයක් ඕනේ නැද්ද? ඉතින් ආණ්ඩුව 30,000ක් බඳවා ගන්න තීරණයක් ගත්තා. ඒ විතරක් නෙවෙයි. ඊළඟ අපි බැලුවා අපේ රාජ්‍ය සේවකයන්. අවුරුදු 5කින් හොඳ වැටුප් වැඩිවීමක් වෙලා නැහැ. හොඳ මූලික වැටුප් වැඩි වෙලා නැහැ. ගුරුවරුන්ගේ විශාල වේදනාවක් තිබුණා තමන්ගේ වැටුප ප්‍රමාණවත් නෑ කියලා. ඒ වගේම වෛද්‍යවරු ඉංජිනේරුවන් රට දාලා ගියා මේ තත්ත්වය ප්‍රමාණවත් නෑ කියලා. අපි ඉතා හොඳ වැටුප් වැඩිවීමක් ලබා දුන්නා. රුපියල් 38,000ක මූලික වැටුපක් තිබ්බ ගුරුවරයෙකුට අපි වැඩි කරලා තියෙනවා රුපියල් 63,000 දක්වා. එහෙම වැඩි කරේ. රුපියල් 53,000ක් තිබුණු ආරම්භක වෛද්‍යවරයෙකුට වැඩි කරලා තියෙනවා රුපියල් 94,000 දක්වා. හිතන්න. අපි ඉතාමත් හොඳ වැටුප් වැඩිවීමක් දුන්නා. ඇයි? අපේ මේ රට හදන්න අපිට හොඳ රාජ්‍ය සේවයක් ඕන. ලෝකේ දියුණු වෙච්ච බොහෝ රටවල් වල පිටිපස්සේ තියෙන ප්‍රධාන සාධකය තමයි ශක්තිමත් රාජ්‍ය සේවය. නැත්තම් කවුද කරන්නේ? ගමට පාරවල් ටික හදන්න එනවා. කවුද මැනලා ඒ දිහා හරියට බලලා ඒ වැඩ ඉක්මන් කරන්න එන්නේ කවුද? ඒක කරන්න ඕන රාජ්‍ය සේවය. අපි කල්පනා කරනවා නම් වී ගොවිපළ වල ටික හදලා බිත්තර වී නිෂ්පාදනය වැඩි කරන්න ඕන කියලා. ඒක කරන්න ඕන කවුද? ඒකට මැදිහත් වෙන රාජ්‍ය සේවය. ඒ නිසා මේ රට ගොඩනගන්න ශක්තිමත් රාජ්‍ය සේවයක් ඕන. ලෝකේ දියුණු වෙච්ච ගොඩක් රටවල් වලට ඒ වැඩේ ඇදගෙන ගිය රාජ්‍ය සේවය. හැබැයි අපේ රාජ්‍ය සේවය කඩා වැටලා තියෙන්නේ. දැක්කද අර එක පැත්තක මං දැක්ක කොහෙද ප්‍රාදේශීය ලේකම් කාර්යාලයක පුටුවක් උස්සන් යනවා. ඉතින් එහෙම රාජ්‍ය සේවය බෑ. දැන් හොඳ රාජ්‍ය සේවයක් අපි හදන්න ඕන. ඒගොල්ලන්ට සාධාරණ වැටුපක් අපි පිහිටවලා තියෙනවා. මේ අවුරුද්ද විතරක් ඒ වැටුප් වැඩිවීමට අපි වැඩි වෙන වැටුප ගෙවන්න කෝටි 11,000ක් වෙන් කරලා තියෙනවා. කෝටි 11,000ක්. ලබන අවුරුද්දේ ඒ වැඩි වෙන කොටස ගෙවන්න කෝටි 11,000ක් යනවා. 2027 ජනවාරි වල ඒක වැඩි කරන්න කෝටි 11,000ක් යනවා. 2027 වෙනකොට අපි රාජ්‍ය සේවකයන්ගේ වැටුප් වැඩිවීම විතරක් ගෙවන්න. කෝටි 33,000ක් වැය කරනවා. හොඳද? ඇයි? මේ රට ගොඩනගන්න හොඳ රාජ්‍ය සේවයක් වුණා. හැබැයි ඒක අනිත් පැත්ත මොකද අපි කරලා තියෙන්නේ? රාජ්‍ය සේවයට අපි උපරිම වැටුප් වැඩි කරන ගමන් අපි මන්ත්‍රීවරුන්ගේ පෙන්ෂන් එක අයින් කරනවා. හොඳයිනේ. මන්ත්‍රීවරුන්ට දෙනවා ලක්ෂ 10ක ඉන්ෂුරන්ස් එකක්, ඒක ලක්ෂ දෙකහමාරට අඩු කරනවා. වාහන පර්මිට් දෙන්නේ නැතුව යනවා. ඇමතිවරුන්ට ගෙවල් දෙන්නේ නෑ. ඇමතිවරුන්ට දීපු තෙල් ඉස්සර දුන්නා ලීටර 1800 2000ක්, අද දෙන්නේ 900යි. ඒක හරි අඩකින් අඩු කරලා තියෙනවා. දීමනා අඩු කරලා තියෙනවා. මන්ත්‍රීවරයාට ඇමති වුණාම ඇමති පඩියක් හම්බ වෙනවා, මන්ත්‍රී පඩියක් හම්බ වෙනවා. අපි කිව්වා දෙකම ගන්නෙ නෑ. ඇමති පඩිය අත්හරිනවා. මන්ත්‍රී පඩිය තෙල් දීමනාව ගන්න බෑ ඇමතිට. ඇයි ඇමතිට තෙල් හම්බ වෙනවනේ. අත්හරිනවා. අපි දේශපාලන නායකත්වය මොකද කරන්නේ? රට ගොඩ නැගීම සඳහා ආදර්ශය දෙනවා. මේ ළඟදි මට පාර්ලිමේන්තුවෙන් කතා කරලා කිව්වා ජනාධිපතිතුමා, ඔබතුමාට ජනාධිපති ලේකම් කාර්යාලයෙන් ජනාධිපති වැටුප දෙනවා ඇතිනේ. අපේ පාර්ලිමේන්තුවෙන් ඔබතුමාට මන්ත්‍රී විශ්‍රාම වැටුපකුත් දෙනවලු. ඒ කියන්නේ මම මන්ත්‍රී වෙලා හිටියනේ. දැන් මම මන්ත්‍රී නෙවෙයි. ඒතර මන්ත්‍රී හැටියට මට විශ්‍රාම වැටුපක් හම්බ වෙනවා. ජනාධිපති හැටියට පඩියක් හම්බ වෙනවා. ඉස්සර ඔය දෙකම අරන් හොඳේ යාළුවෝ. අපි කිව්වා විශ්‍රාම වැටුප එපා. හොඳ නැද්ද? ඇයි රට හදන්නෙම නායකත්වයක් ඕන. එහෙම දේශපාලන අධිකාරියක් ඕන. ඒ නිසා අපි ඒ ඔක්කොම කරමින් යනවා. එතනින් නතර වෙන්නේ නෑ කාර්යක්ෂම රාජ්‍ය සේවය පමණක් නෙවෙයි. ඊළඟ අපි බැලුවා ආර්ථිකය ගොඩනගනකන් ජනතාව බලා ගන්න ඕන. අස්වසම ලැබෙනවා දුප්පත් ජනතාවට. 8500 දෙන්නේ. ඒක අපි 10000 දක්වා වැඩි කරා. 15000 දෙන අස්වැසුම 17500 දක්වා වැඩි කරා. ඒ වගේම අස්වැසුම නොලැබෙන කණ්ඩායමක් ඉන්නවා. අස්වැසුම නොලැබෙන කණ්ඩායමක් ඉන්නවා. ඒගොල්ලන්ට ලැබිය යුතුයි. හැබැයි ලැබෙන්නේ නෑ. අපි ඇප්ලිකේෂන් දැන් කැඳවලා තියෙනවා. දැන් තෝරා ගැනීම මණ්ඩල හරහා තෝරලා ජුනි මාසේ පවුල් ලක්ෂ 4කට අලුතෙන් අස්වැසුම ලබා දෙන කටයුතු කරලා දෙන ජූනි මාසේ. දැන් ඇප්ලිකේෂන් ටික කැඳවලා ලක්ෂ 8ක් විතර ඇවිල්ලා තියෙනවා. මේක තෝරලා ලක්ෂ 4කට අපි අලුතෙන් අස්වැසුම ලබා දෙනවා. හොඳද? හොඳයි. එතකොට දැන් ඉන්නවා ජනපජාවක් රාජ්‍ය සේවකයන්ට වැටුප් වැඩි වෙලා තියෙනවා. විශ්‍රාමිකයන්ට වැටුප් වැඩි වෙලා තියෙනවා. අස්වැසුම් වැඩි වෙලා තියෙනවා. මේ මොකවත් නැති කණ්ඩායමක් ඉන්නවා. ලක්ෂ 8ක් විතර ඉන්නවා. අපි තීරණයක් ගත්තා මේ අවුරුද්දට ඒ ලක්ෂ 8ක් විතර වෙන කිසිදු ආධාර ක්‍රමයකින් ආධාර නොලැබෙන ජනතාවට රුපියල් 5000ක ආහාර මල්ලක් රුපියල් 2500ට සතොසෙන් ලබා දෙන්න. මේ අපේ ඇමතුමා ඉන්නවා මොනරාගල දෙන්න. මොනරාගල ඉතින් අපේ ඇමතුමා භාරයේ වැඩේ තියෙන්නේ. හරි. ඒ වැඩේ කරන්න ඕන. හරිනේ. බලා ගන්න ඕන ජනතාව. ඒ විතරක් නෙවෙයි. පාසල් දුවා දරුවන් ඉන්නවා. පාසල් පොත් උපකරණ මිලදී ගන්න විදියක් නෑ. ලංකා ඉතිහාසයේ කවදාවත් එහෙම දරුවන්ට දීමනාවක් හම්බුනේ නෑ. අපි මේ දෙසැම්බර් මාසේ සහ ජනවාරි මාසේ ළමුන් ලක්ෂ 16කට රුපියල් 6000 ගානේ දුන්නා පාසල් පොත් සහ උපකරණ මිලදී ගන්න. මෙය කඩා වැටුණු ආර්ථිකයක් ස්ථාවර බවට පත් කරලා ජනතාවට ඒකේ ප්‍රතිලාභ අපි ලබා දෙමින් තිබෙනවා. හොඳනේ. ඒ විතරක් නෙවෙයි. අපි වැඩිහිටි දීමනාව වැඩි කරා. වකුගඩු රෝගීන් සඳහා ලබා දෙන දීමනාව වැඩි කරා. විශ්‍රාමිකයන් දීමනාව රුපියල් 3000කින් වැඩි කරා. ඒ වගේම අපි දැන් සති තුනකට කලින් කැබිනට් මණ්ඩලේ තීරණයක් ගත්තා. ඉස්කෝලේ යන ගැහැණු දරුවන්ට අවුරුදු 5ට ඒ කියන්නේ පහේ පන්තියට වඩා ඉහළ වගේ ඉන්න ගැහැණු දරුවියන්ට සනීප ආරක්ෂක තුවා මාසෙකට 8ක් තියෙන පැකට් එකක් ලබා දෙන හැම මාසෙම අපේ දරුවන්ට ඒ උවමනාව ලබා දෙනවා දැරිවියන්ට. මේ අප්‍රේල් මාසේ ඉඳන් ලැබෙවි ඒක. ඇයි ජනතාව බලා ගන්න දැරිවියන්ට ඒක ප්‍රශ්නයක් වෙලා තියෙනවා. විශේෂයෙන් පාසල් දැරිවියන්ට. ඒ සඳහා අපි උදව් කරන ආණ්ඩුවක් හැටියට. කරන්න ඕන ජනතාව බලා ගන්න ඕන ආණ්ඩුවක්. ඉතින් එහෙම ආණ්ඩුවක් අපි හදලා තියෙනවා. එහෙම ආණ්ඩු තිබ්බද මෙච්චර කාලයක්? නෑ. පෝර සහන ආධාර අපි එනකොට තිබ්බේ රුපියල් 15000යි. ඒක 25000 දක්වා වැඩි කරා. දැන් සති තුනකට කලින් අපි කැබිනට් මණ්ඩලයේ තීරණයක් ගත්තා. වී වගාව විතරයි පෝර සහන ආධාරය දුන්නේ. දැන් කුඹුරු වල අතුරු භෝග වගා කරනවා නම් ඒත් රුපියල් 15000ක පෝර සහන ආධාරයක් ලබා දෙනවා මේ යල් කන්නේ.. ඒ විතරක්ද? අවුරුදු ගණනාවකට පස්සේ මහ කන්නිය, මේ පහුවුණු මහ කන්නිය. කාටවත් වී වල ප්‍රශ්නයක් ආවද? වී මිල අඩුයිද? නෑ, හොඳ වී මිලට සාධාරණ මිලක් අපි ගෙව්වා. දැන් පෞද්ගලික අපි මිලක් කිව්වා, පෞද්ගලික අංශයට සිද්ධ වුණා ඊට වඩා උඩට යන්න. හම්බුනේ නැද්ද හොඳ වී මිලක්? හම්බුණා. අද ඒකේ ප්‍රතිලාභ මොකද වෙලා තියෙන්නේ? මට එනවා මොනරාගල මේ ප්‍රදේශයට එනකොට පේනවා. මම දන්නවා මේ යල් කන්නේ වැව් වල තාම වතුර හොඳට තියෙනවා. මේ යල් කන්නය මොනරාගල දිස්ත්‍රික්කේ සෑම කුඹුරක්ම වගා කරන්න ගොවි ජනතාව සූදානම් වෙලා ඉන්න බව පැහැදිලි. සූදානම්නේ. හැම කුඹුරක්ම වගා කරන්න පටන් අරන් තියෙනවා. එහෙමයි රටක් ගොඩනැගෙන්නේ. රටක් ගොඩනැගෙමින් තිබෙන ජනතාව අපි බලාගෙන තියෙනවා. ඒ විතරක් නෙවෙයි. එතනින් එහාට අපේ රට ගෙනියන්න ඕන. මෙතනින් එහාට අපේ රට ගෙනියන්න ඕනනේ. මෙතනින් රට ඉස්සරහට ගෙනියන්න නම් අපි අපේ දරුවන්ට අලුත් ආර්ථික අවස්ථා, තරුණ තරුණියන්ට අලුත් ආර්ථික අවස්ථා, වැඩ කරන්න තැන්, අලුත් තැන් හැදෙන්න ඕන. ආර්ථික අලුත් පිම්මක් ගන්න ඕන. නේද? 2028 දී අපි ආපහු ණය ගෙවන්න පටන් ගන්නවා. 2028 දී අපිට ණය ගෙවන්න පුළුවන් හයියක් අපේ ආර්ථිකයට හදා ගන්න ඕන. හොඳට ඩොලර් උපයන්න ඕන මේ රට හදන්න ඉස්සරහට. හොඳට විදේශ විනිමය ඉපයුවොත් තමයි මේ රට අපිට හදන්න පුළුවන්කම තිබෙන්නේ. අපිට විදේශ විනිමය නම් ආකාර කීපයයි තියෙන්නේ. එකක් අපිට ඩොලර් එනවා කොහොමද? සංචාර කර්මාන්තේ. දෙක අපිට ඩොලර් එනවා කොහොමද? අපේ භාණ්ඩ පිටරට අපනයන කරලා. තුන අපිට ඩොලර් එනවා කොහොමද? විදේශගත ශ්‍රමිකයන්ගෙන්. මේක තමයි අපිට තියෙන ප්‍රධාන ආකාර තුන. එහෙනම් අපි සැලසුමක් හදන්න ඕන මොකද්ද? අපි සැලසුමක් හදන්න ඕන අපිට අවශ්‍ය වෙන ඩොලර් ප්‍රමාණය උපයන්න අපිට සැලසුමක් හදන්න ඕන. ඊළඟ අපි සැලසුමක් හදන්න ඕන. අපි ඩොලර් වියදම් කරලා භාණ්ඩ ගේන ප්‍රමාණය යම් ප්‍රමාණයක් අපේ රටේ නිෂ්පාදනය කරගන්නත් අපි සැලසුමක් හදන්න ඕන. නේද? අපි සැලසුම් කරා ගිය අවුරුද්ද අපිට හාල් පිට රටෙන් ගේන්න සිද්ධ වුණා. අපිට ලුණු පිට රටෙන් ගේන්න සිද්ධ වුණා. රට වටේම මහ මුහුද නේද? ලුණු ලේවායන් ගණනාවක් තියෙනවා. ඒත් අපිට ලුණු පිට රටෙන් ගේන්න සිද්ධ වුණා. එතකොට ලුණු පිට රටෙන් ගේනකොට අපිට සිද්ධ වෙනවා ඩොලර් පිට රට යනවා. හාල් පිට රටින් ගේනකොට අපිට ඩොලර් පිට රටට යනවා. අපිට සිද්ධ වෙලා තියෙනවා පොල් පිට රටින් ගේන්න. දැන් පොල් මද අපනයන කරන්න තීරණයක් ගන්න සිද්ධ වුණා. එහෙනම් පොල් පිට රට පොල් මද පිට රට ගේනකොට අපිට ඩොලර් යනවා. නේද? විශාල ප්‍රමාණයක් අපි රෙදි පිළි පිට රටින් ගේනවා. අපිට විශාල ප්‍රමාණයක් ඩොලර් ගලාගෙන යනවා. ඒ නිසා මොකද කරන්න ඕනකම තිබෙන්නේ? අපේ රටේ ආර්ථික හොඳ පිම්මක් ගන්න නම් අපි අපේ රටට අවශ්‍ය වෙන නිෂ්පාදනය කළ හැකි දේවල් අපි නිෂ්පාදනය කරන්න සැලසුම් කරන්න ඕන. අපි ඉලක්කයක් හැදුවා මේ අවුරුද්දේ හාල් ඇටයක්වත් පිට රටින් ගේන්නේ නැති වෙන කෘෂිකර්මාන්තය දියුණු කරන්න ඕන කියලා. හැබැයි අවාසනාවකට වගා කරන කොටත් වැස්ස ආවා, අස්වැන්න නෙලන කොටත් වැස්ස ආවා. ආවනේ නේද? ඒ නිසා අස්වැන්න අපේ ටිකක් අඩු වුණා. යම් ප්‍රමාණයකට මේ අවුරුද්දේ අපිට පිට රටින් හාල් ටිකක් ගේන්න වෙයි. හැබැයි අපි සැලසුම් කරේ හාල් ගේන්නේ නැති වෙන්න. අපි උපරිම උත්සාහ කරනවා මේ යල් කන්නේ සාමාන්‍ය යල් කන්නේ හෙක්ටයාර් 500,000ක් වගේ වගා කරන්නේ. අපි උත්සාහ කරනවා මේ යල් කන්නේ අඩුම හෙක්ටයාර් 600,000ක්වත් වගා කරන්න හැම බිම් අඟලක්ම වගා කරන්න පටන් ගන්න කියලා මේ රටේ ජනතාවගෙන් අපි ඉල්ලනවා. එතකොට අපිට හාල් පිට රට යන ඩොලර් ප්‍රමාණය ඉතුරු කරගන්න පුළුවන්. පොල් අපිට කාලයක් යනවා. ඔයගොල්ලෝ දන්නවා පොල් පැලයක් හැදෙන්න අස්වැන්න එන්න කාලයක් යනවා. එහෙනම් ඉස්සෙල්ලම මොකද්ද කරන්න ඕන? තියෙන පොල් වලින් වැඩි අස්වැන්නක් ගන්න ඕන. ඒක ගන්න නම් ඒගොල්ලන්ට යෙදවුම් පොහොර ඕන. අන්න අපි තීන්දුවක් අරන් තියෙනවා පොල් සඳහා පොහොර සහනාධාරයක් ලබා දෙන්න. සහනාධාර මිලකට පොල් සඳහා පොහොර දෙනවා. ඒක අපේ සමන්ත විද්‍යාරත්න සහෝදරයා දැන් සැලසුම් කරලා තියෙනවා. ඒ වැඩේ කරනවා. ඒ විතරක් නෙවෙයි අපි උතුරේ අක්කර 20000කට ආසන්න ප්‍රමාණයක් හඳුනාගෙන තියෙනවා පොල් වගා කරන්න. අපි 500,000ක් මේ අවුරුද්දේ උතුරේ අලුතෙන් පොල් වගා කරන්න වෙන් කරලා තියෙනවා. පොල් පැල දෙන්න, පොහොර දෙන්න, බිම සකස් කරගන්න. රුපියල් 500,000ක් අපි වෙන් කරා පොල් වගා කරන්න. ඇයි? අපිට අවශ්‍ය වෙන පොල් අපේ අතට වගා කරගන්නත් ඕන. පොල් අපි පිට රට එවලා ඩොලර් හොයා ගන්නත් ඕන. සැලසුම. ලුණු පිට රටින් ගේනවා. දැන් අපි නේද අලිමංකඩ ලුණු ලේවායේ වැඩ කටයුතු පටන් ගත්තා.. මං දැක්ක අපේ හඳුන්වන සහෝදරයා ගිහලා ඒක දැන් විවෘත කරලා තිබෙනවා. අපි මේ ලේවායන්ට පණ දීලා අපි අපේ රටේ ලුණු නිෂ්පාදනය කරලා පිට රටටත් ලුණු නේද අපනයන කරන්න පුළුවන් මට්ටමේ අපි ආර්ථිකයක් හදන්න ඕන. එතකොට අන්න ඒ වස්ස රස්ස හැදෙනවා. ආදායම් ගලාගෙන එන්න පටන් ගන්නවා. එක පැත්තකින් අපි සැලසුම් කරන මොකද්ද? අපේ රටෙන් එළියට ඩොලර් යන එක වළක්වන්න. තවත් අපේ රටෙන් එළියට ඩොලර් යන ප්‍රධාන එකක් තමයි අපි සීනි ආනයන කිරීම සඳහා. අපි සීනි ආනයන කිරීම සඳහා විශාල වශයෙන් අපි ඩොලර් වැය කරනවා. අපේ ප්‍රධාන සීනි කර්මාන්ත ශාලා තුනක් තියෙනවා කොහෙද? එකක් සෙවණගල මෙහි, අනිත් එක පැලවත්ත, අනිත් එක අපේ එහා පැත්තේ තියෙන නේද හිඟුරාණ සීනි කම්හල. ඉතින් අපේ කන්තලේ සීනි කර්මාන්ත ශාලා වැහිලා තියෙන්නේ. හැබැයි අපි දන්නවා දැන් මොකද්ද? දැන් පැලවත්ත සීනි සමාගමේ මොකද්ද සිද්ධ වෙලා තියෙන්නේ? අපි දන්නවා ඒ සේවක මහත්වරුන්ගේ ප්‍රශ්නයක් මතුවෙලා තියෙන බව. අපි ඒක විසඳන්න උත්සාහ කරන්න ඕන. හැබැයි මම ඔයගොල්ලන්ට දත්තට කීපයක් කියන්නම්. මොකද්ද මේ පැලවත්තට වෙලා තියෙන්නේ? සාමාන්‍යයෙන් මේ රටේ නිෂ්පාදනය කරපුවාම 18%ක වැට් බද්දක් ගන්නවා. පැලවත්ත සමාගම දැන් කාලයක් තිස්සේ වැට් බද්ද ගෙවලා නෑ ආණ්ඩුවට. ගෙවන්න තියෙනවා 7,07,02ක්. රුපියල් 7,000ක් බදු ගෙවන්න තියෙනවා. ඊළඟ මොලැසස් වලට බද්දක් ගහනවා. ඒ බද්ද දැන් වසර ගණනාවක් පැලවත්ත සීනි සමාගම ගෙවලා නෑ. කොච්චරක් ගෙවන්න තියෙනවද? 215,000ක් ගෙවන්න තියෙනවා බදු. ඒ විතරක් නෙවෙයි. තව 2.3ක බද්දක් තියෙනවා. ඒ බද්ද ගෙවන්න තියෙනවා 1,460ක් බදු ගෙවලා නෑ. ඒ කියන්නේ පැලවත්ත සීනි සමාගම සීනි නිෂ්පාදනය කරාට අවශ්‍ය වෙන බදු ටික තාම ගෙවලා නෑ. ඒ විතරක් නෙවෙයි. ණය තියෙනවා ගෙවන්න. ණය තියෙනවා ගෙවන්න 1,01,221ක්. බැංකුවට ණය වෙලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි, ආදායම් බද්ද ගෙවන්න තියෙනවා 1,00,166ක්. ඒ විතරක් නෙවෙයි, ලාභාංශ ගෙවන්න තියෙනවා 1,00,407ක්. ඒ වගේම බැංකු වලට OD එක ගෙවන්න තියෙනවා, බැංකු අයිරාව තියෙනවා 1,00,763ක්. තව පෝරගත්තු අර ණය තියෙනවා 1,00,400ක්. ඔක්කොම ගත්තාම සීනි සමාගමේ ණය ප්‍රමාණය 1,03,946යි. 1,03,600. ඒ කියන්නේ කීයද? කෝටි 394ක ණයක් තියෙනවා. දැන් විශාල වගාවක් තියෙනවා, විශාල ෆැක්ටරියක් තියෙනවා, විශාල සේවක ප්‍රමාණයක් ඉන්නවා. හැබැයි වෙලා තියෙන්නේ මොකද්ද? කෝටි 304ක ණයක් තියෙනවා. ඒක උක් හැදුවට, ෆැක්ටරිය දිව්වට, ෆැක්ටරිය කඩාවැටලා තියෙන්නේ. ඉතින් මොකද්ද වෙලා තියෙන්නේ? ඒ නිසා සිද්ධ වෙලා තියෙන දේ තමයි බැංකු වලට පොලිය ගෙවන්න ගියවහම, ගත්තු ණය වලට පොලිය ගෙවන්න ගියපුවහම අපේ සීනි කිලෝ එකක නිෂ්පාදන වියදම වැඩි වෙනවා. අපිට පිටරටින් සීනි ගේන්න පුළුවන් 190ට, ලංකාවේ හදනකොට 250යි. එතකොට පාරිභෝගිකයන් පැත්තෙන් හිතුවොත් හදනවට වඩා හොඳයි ගෙනල්ලා දෙන එක. 190ට ගෙනල්ලා දෙන්න පුළුවන්. හැබැයි හදලා දෙන්න 250ක් යනවා. හොඳද? මේවා කඩාවැටලා තියෙන්නේ. ඒ බ්‍රසීලයේ සීනි හදලා වරායට ගිහිල්ලා නැව් නඟ කොළඹට ඇවිල්ලා කොළඹ වරායේ ඉඳලා සෙවණගලට එනකොට සීනි කිලෝ එක 190යි. සෙවණගල සීනි සෙවණගලට එනකොට 250යි. ඉතින් කර්මාන්ත තියන් යන්න පුළුවන්. ඒ නිසා මේ කර්මාන්තවල අර්බුදයක් තියෙනවා. හැබැයි අපිට දෙන්න කාලයක්. අපි මේ කඩා වැටිච්ච ආයතන මේවා. අපි දන්නවා එයාට බෝනස් ගෙවන්න ඕන. ඒ විතරක් නෙවෙයි. EPF ETF ගෙවලත් නෑ. මිලියන 166ක් වැඩ කරනකොට EPF එක කැපෙන්න ඕන. සේවකගෙන් 8ක් කපා ගන්නවා. කම්පැනි 12ක් ගෙවන්න ඕන. හැබැයි සේවකයන් කපාගෙන තියෙනවා කම්පැනියෙන් ගෙවලා නෑ. ඉතින් කපපු එක දීලත් නෑ. හරිද? දැන් පේ ෂීට් එක එනකොට EPF වලට කැපුවා 8ක් කියලා එනවා. හැබැයි 8ක් කියලා ආවට මොකද වෙලා තියෙන්නේ? 108 දීලා නෑ. 108 දෙන්න නම් ෆැක්ටරි 12ක් දාන්න ඕන. ඉතින් මං කඩාවැට්ටපුවා.. ඒ නිසා මම මේ සේවක මහත්වරුන්ට කියන්නේ, අපි ඒගොල්ලන්ගේ ප්‍රශ්න සාධාරණ විසඳන්නම්. හැබැයි විසඳන්නේ නැවත සීනි ෆැක්ටරිය කඩා වැටෙන පැත්තට නෙවෙයි, සීනි ෆැක්ටරිය ලාභ සහිත ගොඩනගන පැත්තට තමයි අපි සැලසුම හදලා තියෙන්නේ. ඕන මොකද්ද? තව ණය වෙලා ගෙවන්නද? මං අහන්නේ ඒකයි. තව ණය කරන්නද? තව ටික දවසක් යනකොට මම කියන්නම්. මේ උක්වල වටිනාකමයි, ගබඩාවේ තියෙන සීනි වල වටිනාකමයි, ෆැක්ටරියේ වටිනාකමයි ඔක්කොම එකතු කරාට වඩා වැඩි ණය. හරිද? ඒ කියන්නේ මොකද්ද? බුන්වත් වෙච්ච සමාගම් කියලා කියන්නේ ඒවට. බුන්වත් වෙලා තියෙන මේවා. ගෙවන්න තියෙන ණය ප්‍රමාණය මුළු වත්කම් වලට වඩා අඩුයි, වැඩි. වත්කම් අඩුයි, ණය වැඩි. ඒ නිසා මේවා අපි හිතමු කාට හරි විකුණනවා කියලා හිතමු. දැන් අපි හිතනවා පැලවත්ත සීනි සමාගම අපි කාට හරි විකුණන්න කියලා තීරණයක් ගත්තා කියලා හිතමු. විකුණන්නේ නෑ, හොඳේ. තීරණයක් ගත්තොත් විකුණන කෙනාට ෆැක්ටරියයි උක් ටිකයි සීනි දීලා අතිනුත් දෙන්න ඕන. නැත්තම් ගන්නේ නෑ. ඉතින් මෙහෙම වට්ටපු ආයතන මේවා. ඉතින් ඒ නිසා අපි මේ ආයතන ගොඩ ගන්නම්. අපිට කාලයක් දෙන්න. කඩාවැටපු ආයතන කාර්යක්ෂම කරන්න ඕන. කාර්යක්ෂම කරලා මේ පළාතේ දුවා දරුවන්ට රස්සා ඇති වෙන, ගොවි ජනතාවට රස්සා ඇති වෙන, ආදායම් මාර්ග ඇති වෙන ඉතාමත් හොඳ ශාස්ත්‍රීය සීනි කර්මාන්ත ශාලාවක් හැටියට මේ පැලවත්ත සීනි කර්මාන්ත ශාලාව අපි ගොඩනගනවා. ඒතර කියනවා ඒ වුණාට ඉස්සර බෝනස් දුන්නානේ. ඉස්සර බෝනස් දුන්නා බැංකුවෙන් ණයට අරන්. සීනි හදලා නෙවෙයි. අපිත් එහෙම දෙන්න try එකක් දෙන්නම්. හරිද? හැබැයි හදන්න ඕන. මොකද කියන්නේ? ෆැක්ටරිය හදන්න ඕනද නැද්ද? තීරණය ගන්න ඕන හදන්න. හැබැයි ඒගොල්ලෝ තීරණය ගත්තේ විනාශ කරලා. මේවා විතරක් නෙවෙයි හේතුව නේද? හොරකම්, වංචා, දූෂණ මේවට හේතු වෙලා තියෙනවා. අපි සැලසුම හදලා තියෙන ෆැක්ටරිය හදලා ගොවි ජනතාවටත් වැඩ කරන සේවකයන්ටත් හොඳම ප්‍රතිලාභ ලබා දෙන විදියට මේ පැලවත්ත සීනි කර්මාන්ත ශාලාව අපි ගොඩනගනවා. ඒ පිළිබඳ අපිට යම් කාලයක් අවශ්‍යයි. එතකොට මොකද වෙන්නේ? අන්න සීනි සඳහා ගේන්න යන ඩොලර් ප්‍රමාණය අපිට අඩු වෙනවා. එතකොට අපේ ලංකාවෙන් එළියට එන ඩොලර් ප්‍රමාණය අඩු වෙනවා. ආර්ථිකයට හොඳයි. ඊළඟ අපිට ගේන ඩොලර් ප්‍රමාණය වැඩි කරන්න ඕන. අපිට වැඩියම ඩොලර් එනවා සංචාර කර්මාන්තයෙන්. වැඩියෙන් ඩොලර් එන තැන. මං ඕගොල්ලන්ට කියන්නම් මේ 2025 වසර ලංකා ඉතිහාසයේ වැඩිම සංචාරකයන් එන වසර බවට පත් වෙනවා. වැඩිම. හරිද? දැනටමත් මාර්තු මාසෙ වෙනකොට මාර්තු 30 වෙනකොට ඇවිල්ලා තියෙනවා සංචාරකයන් 6,80,000ක්. හොඳයිනේ. වැඩිම සංචාරකයන් ආවේ 2018 ලක්ෂ 23යි. දැන් මාස තුනට 6,80,000යි. ඒ කියන්නේ ලක්ෂ 25 ඉක්මවන ලක්ෂ 30ට කිට්ටු කරන සංචාරකයන් ප්‍රමාණයක් මේ වසරේ ශ්‍රී ලංකාවට එනවා. ඒ කියන්නේ මොකද? ඩොලර් විශාල ප්‍රමාණයක් ගලාගෙන එනවා. මං දැක්කා හඳුන්නෙත්ති ඇමතුමා විශාල පැහැදිලි කිරීමක් කරා අපි ජනාධිපති අපේ කාර්යාලයට කැඳෙව්වට පස්සේ අමාත්‍යාංශයේ මේ පැලවත්ත සීනි කර්මාන්ත ශාලාව ආශ්‍රිත ගොල්ෆ් පිටියකුත් තියෙනවනේ. ගොල්ෆ් පිටියක් තියෙනවා හදපු. ඒ ආශ්‍රිත විශාල සංචාර කර්මාන්තයට හොඳ විභවයක් තියෙනවා කියනවා. හොඳ අවස්ථාවක් තියෙනවා. ඒ නිසා සීනි කර්මාන්ත ශාලාවක් ලෙස පමණක් නොවේ, ඒක සංචාරක පාරාදීසයක් ලෙසත් මේ පැලවත්ත සංවර්ධනය කිරීමේ අපේක්ෂාවක් බලාපොරොත්තුවක් තියෙනවා. ඇයි? සංචාරකයන් එනකොට ඒගොල්ලෝ මේ සීමා තැන්, ඒ කියන්නේ සීමා සහිත තැන් කීපයක විතරක් හිටියොත් එතන තදබදේ වැඩි වෙනවා. යාලට ඇතුල් වෙන්න පැය 3ක් විතර හිටියොත් ඊළඟ අවුරුද්දේ ආයේ එන්නේ නෑ. ඒ නිසා තව යාල දොරටුවක් අපි කල්පනා කරලා තියෙනවා, හදලා තියෙන දොරටුව නැවත ප්‍රචලිත කරන්න. අලුත් තැන් වලට ගෙනියන්න. අනුරාධපුරේ හොඳ සංචාරක තෝතැන්න බවට පත් කරන්න පුළුවන්. එහෙම තැන් අපි විශාල ප්‍රමාණයක් හඳුනාගෙන තියෙනවා. හඳුනාගෙන සංචාරක කර්මාන්තය දියුණු කරන්න යටිතල පහසුකම් හදනවා. 2025 වැඩිම සංචාරක ලංකාවට එනවා. 2026 ඊටත් වැඩියෙන් එනවා. 27 ඊටත් වැඩියෙන් එනවා. හදලා තියෙන්නේ එහෙම මතක තබා ගන්න. ඒ නිසා ඒ අවශ්‍ය වෙන යටිතල පහසුකම් එයාපෝට් එක හදන්න ඕන. එයාපෝට් එකෙන් එළියට එන්න පැය දෙකහමාර තුනක් යනවා. හොඳ නෑ ඒක. ආවට පස්සේ විනාඩි 20න් 30න් එළියට එන්න හදන්න ඕන අපි. හැබැයි ව්‍යාපෘතිය නතර වුණා. ගේට්ටු නැති වෙලා තියෙනවා. අපි ව්‍යාපෘතිය යලි පටන් ගත්තා. අපි තව එතන ගේට්ටු 10ක් තාවකාලිකව ඇති කරන්න පටන් අරන් තියෙනවා. එතකොට ඔන්න සංචාර කර්මාන්තය උඩට එනවා, ආර්ථික තව ඉස්සරහට යනවා. ඊළඟ අපේ අපනයන ආදායම වැඩි කරන්න ඕන ඩොලර් රුපියල්. අපේ අපනයන ආදායම වැඩි කරන්න මම කියන්නම්. මේ අවුරුද්ද තමයි ලංකාව පිට රටට භාණ්ඩ හා සේවා විකුණලා. ලබා ගන්නා වැඩිම ආදායම ලබා ගන්නේ මේ 2025 වසර. වැඩිම. හොඳයිනේ. වැඩිම අපනයන ආදායම උපයා ගන්න වසර වෙනවා. අපි සැලසුමක් හදලා තියෙනවා. ඩොලර් බිලියන 36ක්. ගිය අවුරුද්දේ අපිට තියෙන්නේ 16යි. ඩොලර් බිලියන 36ක අපනයන ආදායමක් ඉලක්ක කරගෙන අපි සැලසුම හදලා තියෙනවා. 2030 ඒ ආසන්න කාලය වෙනකොට ඩොලර් බිලියන 36ක අපනයන ආදායම ඩොලර් උපයනවා. ඒ සඳහා පොඩි කර්මාන්ත සුළු හා මධ්‍ය පරිමාණ කර්මාන්තශාලා පටන් ගන්න ඕන. අලුත් අවස්ථා අපි හදන්න ඕන. අපේ තානාපති කාර්යාලවලට එහෙට අපිට දෙන්න පුළුවන් භාණ්ඩ හා සේවා මොනවද කියලා අපිට හඳුන්වලා දෙන්න ඕන. සැලසුම හදලා තියෙනවා. එතනින් නතර වෙන්නේ නෑ. ඊළඟ අපිට මොකද්ද ඕන? ඊළඟ අපිට වැඩිම විදෙස් ශ්‍රමිකයන් මුදල් එවනවා. මේ 2025 වසර තමයි විදෙස්ගත ශ්‍රී ලාංකිකයන් වැඩිම ඩොලර් ප්‍රමාණයක් ලංකාවට එන වසර බවට පත් වෙනවා. හොඳයි. ඒ කියන්නේ මොකද්ද? රටේ ආර්ථිකය ස්ථාවර කරා. ජනතාව බලා ගන්න සහන දුන්නා. රටේ අනාගතය සඳහා ආර්ථික සැලැස්ම හැදුවා. එහෙමයි යන්නේ ආර්ථිකය. මීට වඩා ආණ්ඩු තියෙනවද? මේ වගේ ආණ්ඩු තියෙනවද? රටේ ආර්ථික ස්ථාවර බවට පත් කරනවා. ජනතාවට සහන ආධාර දෙනවා. ආධාර දෙනවා. නැවත රට ගොඩනැගීම සඳහා දිගු කාලීන සැලසුම් හදනවා. එම සැලසුමක් එක්ක යන්නේ. ඒ නිසා අපි ඔයගොල්ලන්ට එක සහතිකයක් දෙන්න යලි කවරදාවත් ලංකාව 2021 22 23 ඇති වුණු තත්ත්වය ලංකාවේ කවදාවත් ඇති වෙන්නේ නෑ. ජාතික ජන බලවේගයේ ආණ්ඩුව මේ රට ගොඩනගනවා. අන්න එතකොට තමයි. දැන් අපි මම මේ ඔක්කොම කිව්වේ මොකද්ද? මධ්‍යම ආණ්ඩුව විසින් සැලසුම් කරන ඒවා. හැබැයි මේ මධ්‍යම ආණ්ඩුව සැලසුම් ටික එන්න ඕන ගමට. ගමට එන්න ගමේ පාර හදන්න ඕන. ගමේ බෝක්කුව හදන්න ඕන. ගමේ අයට අවශ්‍ය වෙන සේවාවන් සපයීම සඳහා ආයතන ටික දිරිමත් කරන්න ඕන. එහෙනම් අන්න රට අත්පත් කරගන්නා ජයග්‍රහණ ගමට ගලාගෙන එන්න ඕන. ගමට ගලාගෙන එන්න නම් උඩ වැඩ ටික කරන්න ජනාධිපතිවරයා, කැබිනට් මණ්ඩලය, පාර්ලිමේන්තුව. ගමේ වැඩ ටිකට ඕන මොකද්ද? ප්‍රාදේශ සභාව. ඒ නිසා මොකද ඕන? අර ජාතික ආණ්ඩුව ජාතික වශයෙන් හදන සැලැස්ම ගමේ ක්‍රියාත්මක කිරීම සඳහා ඒ සැලැස්මත් එක්ක සමාන්තර අනුගත වෙන ඒකට පෙළ ගැහුණු ප්‍රාදේශ සභාව හදන්න ඕන. එහෙනම් ප්‍රාදේශ සභාව දෙන්න ඕන කාටද? උඩ අත්පත් කරගන්න ජයග්‍රහණ ගමට ගලාගෙන එන්න නම් ප්‍රාදේශ සභාව බාර දෙන්න ඕන කම තිබෙන්නේ ජාතික ජන බලවේගය ආණ්ඩුව තියෙන පැත්තටමයි. හරිද? අපි මේ සැරේ අයවැය ලේඛනය ටිකක් ගොඩක් කල් අරන් නෙවෙයි හැදුවේ. අපි කැබිනට් මණ්ඩලෙ මේ හැදුවේ දෙදාස් මේ මේ අපි දෙසැම්බර් 21 ඇමතිවරු හදලා නේද ටිකක් කල් යනවා. ඒ හින්දා අපිට ටිකක් කඩිමුඩි අපි හැදුවා. දැන් අපි නොවැම්බර් මාසේ ඊළඟ අයවැය ලේඛන ඉදිරිපත් කරනවා. නොවැම්බර් මාසේ ඊළඟ අයවැය ලේඛනය. තව මාස 6ක් 7ක් වගේ තියෙන්නේ. අපි නොවැම්බර් මාසේ අයවැය ලේඛන ඉදිරිපත් කරනකොට මේ ජුනි මාසේ ඉඳන් අපි යෝජනා ගන්නවා. එතකොට අපිට මොකද කරන්න ඕන? මේ ජුනි මාසයේදී මොනරාගල ප්‍රාදේශ සභා ටික එකතු වෙලා මොනවද කරන්න ඕන කියලා වැඩ ටික හඳුනා ගන්න ඕන. හඳුනාගෙන දිස්ත්‍රික් සම්බන්ධීකරණ කමිටුව රැස් වෙලා ඒකේ අනුමැතිය හදා ගන්න ඕන. හදාගෙන බලන්න ඕන. හරි. වැල්ලවාය ප්‍රාදේශ සභාවේ මේ වැඩ ටික කරන්න තියෙනවා. වැල්ලවාය ප්‍රාදේශ සභාවෙන් මෙන්න මේ ආදායම එනවා. ඒ වැඩ ටික කරන්න මධ්‍යම ආණ්ඩුවෙන් තව මෙන්න මේ ප්‍රමාණය આવොත් ඇති. හරිනේ. ඔක්කොම මධ්‍යම ආණ්ඩුවෙන් නෙවෙයි හොඳේ. ප්‍රාදේශ සභාවලින් උපයා ගන්න ආදායමක් තියෙනවා. කරන්න වැඩ ගොඩක් තියෙනවා. එතන මොකද කරන්නේ? ප්‍රාදේශ සභාවෙන් උපයා ගන්න ඕන මුදල් ටිකට වැඩ ටික බලනවා. අමතර වැඩවලට මධ්‍යම ආණ්ඩුවට යෝජනා ටික එවන්න ඕන. යෝජනා ටික එවන්න නම් මේ ජුනි මාසේ ජුලි වෙනකොට යෝජනා ටික හදලා ඉවර වෙන්න ඕන. ඒ නිසා ඇත්තටම අපි මේ ප්‍රාදේශ සභා ඡන්දය සැලසුම් කරේ අප්‍රේල් 8 තියන්න. අවුරුද්දට කලින් තියන්න තමයි අපි අපේක්ෂාව තිබුණේ. අවුරුද්දට කලින් ඡන්දේ තියලා අප්‍රේල් මාසේ 18 වගේ දළදා වන්දනාව පටන් අරගෙන ඊළඟ වෙසක් උත්සවය තියලා රට සස්ත්‍රිකත්වයේ මාවතට යන හරවන්න තමයි අපි සැලැස්ම තිබුණේ. හැබැයි අපිට මොකද වුණේ? අප්‍රේල් 8 ඡන්දේ තියාගන්න බැරි වුණා. ඇයි ඒ? දිනේ තීරණය කරන්න මැතිවරණ කොමිසම. විපක්ෂ මන්ත්‍රීවරු ගිහිල්ලා මැතිවරණ කොමිසමට කිව්වා ඡන්ද කල් දාන්න කිව්වා. අයවැය ඉවර වෙනකම්. මාර්තු මාසේ 21 වෙනකන් ඡන්ද කල් දාන්න කිව්වා. අයවැය වැදගත් ආණ්ඩුවට ඒක පාස් කරගන්න ඕන. අපි කිව්වා අපේ මන්ත්‍රීවරු අපි බලා ගන්නවා. අයවැය අස්සෙම ඡන්ද ප්‍රකාශ කරන්න. කියලා කොහොම හරි අවුරුද්දට කලින් ඡන්ද තියන්න කිව්වා. හැබැයි විපක්ෂ කිව්වා බෑ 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 බෑ. හරිද? කියලා ඡන්දෙ පස්සට ගියා. නැත්තම් ඇතර දළදා වන්දනාව ඡන්දෙන් අවුරුද්දෙන් පස්සේ නේද දළදා වන්දනාව පවත්වලා රට සශ්‍රීකත්වයට ගෙනල්ලා යන මාවතක් අපිට තිබුණා. හැබැයි අපිට මැයි 6ට ඡන්දෙ ගියා. කල් වැඩි. අපිට මෙච්චර කාලයක් ඕනේ නෑ ඡන්දෙ තියන්න. අප්‍රේල් මුල් සතියේ තිබ්බනම් මොකද ඡන්දෙ? මොකද හිතෙන්නේ? අය නේද? අපිට ඕන ඉක්මනින් ඡන්දෙ තියන්න. හැබැයි කොමිසම මැයි 6ට ටිකක් ඈත වැඩි. අපිට දෙන්නේ ඡන්ද කර කර ඉන්න නෙවෙයි රට හදන්න සැලසුම් හදන්න ඕන. හැබැයි අපි ගැසට් නිවේදනයක් ගැහුවා. හරි මැයි 6 ඡන්දෙ තියෙනවා නම් ජුනි 2 වෙනිදාට කලින් ප්‍රාදේශ සභා පිහිටවන්න ඕන. නැත්තම් ඕකත් වදින මාස ගණනක් නේද? ජුනි 2ට කලින් ප්‍රාදේශ සභා පිහිටවන්න ඕන. ප්‍රාදේශ සභා පිහිටවල ප්‍රාදේශ සභාව රැස් වෙලා යෝජනා ටික අරගෙන යෝජනා ටික හදලා දිස්ත්‍රික් සම්බන්ධීකරණ කමිටුවට ගිහිල්ලා ඒකෙන් අනුමත කරලා ජූලි අගෝස්තු වෙනකොට භාණ්ඩාගාරයට එවන්න. ඊට පස්සේ අපේ මන්ත්‍රී කණ්ඩායම අපි කැඳවලා එකින් එක අහන්න මේ යෝජනාව මොකද්ද, මේ යෝජනාව මොකද්ද, මේ යෝජනාව මොකද්ද, හොඳද නරකද අහලා අවශ්‍ය වෙන සල්ලි ටික නොවැම්බර් මාසේ පාස් කරලා දෙන්න. ඒ නිසා මොනරාගල දිස්ත්‍රික්කයේ සංවර්ධන වැඩ කටයුතු වල අවශ්‍ය වෙන මම කියන්නම් 2026 වසරේ කරන්න පුළුවන් වැඩ ප්‍රමාණය කියන්න, ඒ කරන්න පුළුවන් හැම වැඩකටම සල්ලි වෙන් කරනවා ජාතික ජන බලවේගයේ ආණ්ඩුව. වෙන් කරනවා. මම මේ ළඟදී යාපනයට ගියා. යාපන දිස්ත්‍රික් සම්බන්ධීකරණ කමිටුව ගත්තා. ගත්තු වෙලාවේ නැගිටලා කිව්වා පළාත් මහා මාර්ග අධ්‍යක්ෂතුමා උතුරු පළාතේ පාරවල් කැඩිලා තියෙන්නේ. පාරවල් හදන්න සල්ලි ඕන කිව්වා. මං ඇහුවා කීයක් ඕනද කිව්වා. 5,000ක් ඕන කිව්වා. ලියාගෙන ආවා අයවැය ලේඛනයෙන් 5,000ම වෙන් කරා. දැන් එහෙට තියෙන අභියෝගය මොකද්ද? දෙසැම්බර් 31කට කලින් මේ 5,000 වියදම් කරලා පාරවල් ටික හදන්න ඕන. දැන් අන්න ඒකට ප්‍රාදේශ සභාව නගර සභාව සහාය ඕන. දෙන්නේ නෑ. තේරුණා කියන්නේ. ඊට පස්සේ අනුරාධපුරයට ගියා. අනුරාධපුරේ කිව්වා මේ රාජංගනේ වැව, හුරුළු වැව, නාච්චදුව වැව යටතේ තියෙන පොඩි වාරි මාර්ග ඇල, වේලි, සොරව් කැඩිලා තියෙන්නේ. ඒකට සල්ලි ඕන කිව්වා. මං කිව්වා කීයක් ඕනද කිව්වා. 3,000ක් ඕන කිව්වා. ලියාගෙන ආවා භාණ්ඩාගාරයට කිව්වා 3,000 වෙන් කරන්න කියලා. එතකොට එහෙම් භාණ්ඩාගාරයට කතා කරලා කියලා 3,000 වැඩි 2,000 තිබ්බොත් ඇති කියලා. ඒ කියන්නේ 3,000 වැඩ මේ මාස අටේ කරන්න බෑ. දැන් අපිට තියෙන අභියෝගය ඒකයි. දිස්ත්‍රික්ක මම දිසාපතිවරු ඔක්කොම කැඳෙව්වා. කැඳවලා ඒ දිස්ත්‍රික්කයට ඇවිල්ලා තියෙන සල්ලි ප්‍රමාණය කිව්වා. කියලා කිව්වා මේ දෙසැම්බර් මාසේ 31 වෙනිදා කලින් වැඩ ඉවර කරන්න ඕන. අමාත්‍යාංශ ලේකම්වරු කැඳෙව්වා. ඒ අමාත්‍යාංශයට වෙන් කරලා තියෙන මුදල් ප්‍රමාණය කිව්වා. මේ දෙසැම්බර් මාසේ 31 වෙනිදාට කලින් වැඩ ඉවර කරන්න ඕන. දැන් තියෙන්නේ මොකද්ද? සල්ලි තියෙනවා වැඩ ඉවර කරන්න ඕන. ඒකට ඕන ගමේ යාන්ත්‍රණය. ඒක තමයි ප්‍රාදේශ සභාව. ඒ නිසා ජුනි මාසේ ප්‍රාදේශ සභාව පිහිටවලා යෝජනා ටික හදලා මධ්‍යම ආණ්ඩුවට එවන්න තමුන්නාන්සේලා ගම්වල තියෙන පාරවල්, ඇලවේලි, පොඩි ඒ ප්‍රශ්න ටික බෝක්කු මේ ඔක්කොම ටික විසඳන්න සල්ලි දෙන්නම්. 26 වියදම් කරන්න පුළුවන් සල්ලි ටික කියන්නේ ඒ සල්ලි ටික දෙන්න. සල්ලි තියෙනවා. ඇයි? ඉස්සර වගේ නෙවෙයි. ඉස්සර පාර හදන්න 20,000ක් දාන්න ඕන. 10,000 පාරට. දැන් 10,000 දැම්මොත් ඇති. ඉස්සර වගේ දෙගුණයක් වැඩ කරන්න පුළුවන් ඉස්සර සල්ලි වලට. හැබැයි මේ සැරේ මොකද වෙලා තියෙන්නේ? සල්ලිත් වැඩි වෙලා තියෙනවා. ඒ නිසා වැඩ ටික හොඳට කරන්න පුළුවන්. හැබැයි ඒකට මොකද වෙන්න ඕන? මෙන්න මේ ප්‍රාදේශ සභාව යෝජනා ටික හදලා ඒට එවන්න ඕන. එව්වම අපිට බය නැතුව අනුමත කරන්න පුළුවන් වෙන්න ඕන. වෙන කවුරු හරි ප්‍රාදේශ සභාවක් අරගෙන යෝජනා ටික හදලා එව්වොත් එකින් එක බලන්න වෙනවා මේකෙන් කීයක් ගහන්න යනවද දන්නේ, කොන්ක්‍රීට් දානවා කිව්වට පාරට වෙනුවට ගෙදරට දාන්න යන්නේ. එතකොට යෝජනා ක්‍රියාත්මක වෙන්නේ නෑ. අපිට විශ්වාස කණ්ඩායම හදලා එවන්න ඕන. අනිත් අය යෝජනා හදලා එව්වොත් මොකද වෙන්නේ? අනිත් අය යෝජනා හදලා එව්වොත් අපිට විශ්වාස නෑ. විශ්වාස කරන්න ඕනද? කරලා තියෙන වැඩ හැටියට විශ්වාස කරන්න බෑනේ. ඒ නිසා අන්න විශ්වාසවන්ත ලෙස ඒ යෝජනා ටික හදලා එවන්න නම් ප්‍රාදේශ සභාව, නගර සභාව ජාතික ජන බලවේගයට බාර දෙන්න ඕනකම තියෙනවා. මධ්‍යම ආණ්ඩුවේ වැඩ ටික ගමේ එලන්න. හරිනේ. ඒ නිසා ඒ පැත්තෙන් අපිට බලය ඕන. අනිත් පැත්තෙන් දැන්. වංචා දූෂණ ගැන විශාල පිපාසයක් තියෙනවා මේ රටේ ජනතාවට දඬුවම් ලබා දීම පිළිබඳව. එක අවුරුදු 76කට පස්සේ ආණ්ඩුවක් හදලා තියෙනවා. මොන වගේ ආණ්ඩුවක්ද? මහජනයාගේ මුදල් රුපියලක් හොරකම් කරන්නේ නැති, නාස්ති කරන්නේ නැති ආණ්ඩුවක් හදලා තියෙනවා. මේ අපි කවුරුවත්, අපේ ඇමතිවරු, මම, අපේ මන්ත්‍රීවරු කිසි කෙනෙක් මම සහතිකයක් දෙන්නම් එක රුපියලක් හොරකම් කරන්නේ නැහැ, නාස්ති කරන්නේ නැහැ මහජනයාගේ. පළමු වතාවට මෙහෙම ආණ්ඩුවක් හැදලා තියෙන්නේ. ඉස්සර රස්සාවක් ගන්නත් කීයක් හරි දෙන්න උනා. එහෙම නේ වෙලා තියෙන්නේ. පාර හදනකොට කීයක් හරි ඇමතිගේ ගෙදර. මේ ඔක්කොම ඉවරයි. අපි තවත් තැන තැන අපිට තොරතුරු එනවා සමහර රාජ්‍ය නිලධාරි මහත්වරුත් තාම පොඩි පොඩි දේවල් කරනවා කියලා. අපි වැටුප් වැඩි කරලා තියෙන්නේ. පොඩි පොඩි දේවල් කරන්න ලෑස්ති වෙන්න එපා. කරොත් බොහොම අමාරුවෙන් හොයාගත්තු රස්සාව ඉතා කෙටි දවසකින් නැතුව වෙනවා. මං අද කියන්නම්. මේ රට හදන්න ඕන එහෙමයි. ඕන නැද්ද? එහෙම ඕනනේ. දැන් මම දන්නවා රේගු දෙපාර්තමේන්තුව 4 දෙනෙක්ගේ වැඩ තහනම් කරලා එළියට ගිහලා තියෙනවා. එළියට දාලා තියෙනවා. හරිද? තව දෙන්නෙක් තුන් දෙනෙක් එළියට වැටෙනවා. පොලිස් දෙපාර්තමේන්තුවේ පොලිස් කොස්තාපල් මහත්තුරු ඇතුළු කීප දෙනෙක් වැඩ තහනම් කරලා එළියට වැටලා තියෙන්නේ. හොඳ නරකද? හොඳ නරකද? හොඳයි. ඒ ඇයි එහෙම රටක් හදන්න පුළුවන්? එහෙම වැඩේ කරන්න පුළුවන් කාටද? ලොක්කෝ හරියට හිටියොත්, දේශපාලන අධිකාරිය හරියට හිටියොත් රාජ්‍ය සේවය හදන්න පුළුවන්. හැබැයි දේශපාලන අධිකාරිය හොරකම් කර කර රාජ්‍ය සේවකට කියන්න බෑ හොරකම් කරන්න එපා කියලා. නේද? අර කක්කුට්ට ඇදේට යන ගමන් පැටියට කියන කෙලින් පලයන් කියලා. එහෙම කියන්න බෑනේ. ඉතින් අපි ඒ යාන්ත්‍රණය හදලා තියෙනවා. ඒ නිසා යලි මං කියන යලි මේ රටේ ආණ්ඩුවක් හදනවා නම් හදන්නේ හොරකම් කරන්නේ නැති ආණ්ඩුවක් විතරයි. මේ රටේ යලි පාර විවෘත වෙන්නේ දූෂිතයන්ට කවදාවත් ආපහු අපේ රටේ ආණ්ඩුව හදන්න ඉඩ දෙන්නේ නෑ. ඒක. ඊළඟ එහෙනම් මධ්‍යම ආණ්ඩුවේ හොරකම් ටික ඉවර කරලා තියෙන්නේ. හැබැයි ඊළඟ තියෙන මොකද්ද? වැඩියෙන්ම වැඩේ ගහලා තියෙන ගමේ කට්ටිය ගමේ ප්‍රාදේශීය සභාවේ. ඒකත් සුද්ධ කරලා දෙන්න ඕන. පිරිසිදු කරලා දෙන්න ඕන හොඳේ. මම හිතන්නේ මහා ඡන්දෙදි මේක හොඳටම සුද්ධ කරලා දුන්නා නේද? දුන්නා නේද? කීයද ගියේ? අනිත් පැත්තෙන් ගියේ කීයද? එකයි. ඉතින් මදිනේ. මදයි. මේවා නේ බිබිලේ රජවරු වගේ හිටියේ. තනමල්ලි වල රජ්ජුරුවෝ වගේ හිටියේ මතකද? දැන් ගෙදර හෝදලාම හැරියා. එක්කෙනයි ඉතුරු වුණේ. නේද? එක්කෙනයි ඉතුරු. මේ පාර්ලිමේන්තු වල දශක ගණන් හිටපු අය. අම්මා නැති වෙනකොට පුතාට පාර හදලා තිබ්බු අය. නේද? එහෙම පුතාලට නේද පාරවල් හදලා තිබ්බු ඔක්කොම ගෙදර සුද්ධ කරා. ඒතකොට ජාතික ආණ්ඩුව දැන් ඒ පිරිසිදුභාවය තියෙනවා. ඒත් එහෙම්මෙන් එක්කෙනෙක් දෙන්නෙක් ඇවිල්ලා තියෙන කමක් නෑ අපි බලා ගන්න. හරිද? ඔය බදුල්ලෙන් එහෙම දැන් එක්කෙනෙක් ආවනේ. දැන් බලා ගන්න හොඳේ. නේද? බදුල්ලෙන් ආපු අය දැන් බලා ගන්න ඕනේ. රයිට්. ඒ වගේ ප්‍රාදේශ සභාවත් මුළුමනින්ම පිරිසිදු කරන්න ඕන. ඒ පැත්තෙන් ගත්තත් ප්‍රාදේශ සභාව බලය දෙන්න ඕන ජාතික ජන බලවේගයට. ඊළඟ අහනවා වංචනිකයන් දූෂිතයන්ට මොකද වෙන්නේ කියලා. වංචනිකයන් දූෂිතයන්ට දඬුවම් දීමේ බලයක් දඬුවම් දීමේ බලය ආණ්ඩුවට නෑ. පරීක්ෂණ පවත්වලා නඩු ගොනු කරලා මහා අධිකරණේ නඩුවක් දාලා නඩුවෙන් දඬුවම දෙන්න ඕන අධිකරණේ. එහෙමනේ දෙන්න ඕන. එහෙනම් අපේ වැඩේ මොකද්ද? පරීක්ෂණ පවත්වලා නඩු ගොනු කරන එක. දැන් එහෙම නඩු ගොඩක් ගොනු වෙලා තියෙනවා. එහෙම නඩු ගොඩක් ගොනු වෙලා තියෙනවා. තව නඩු ඔය සෙවණගල ගෙදරටත් ඉක්මනින්ම නඩුවක් වැටෙයි. කතරගම ගෙදරටත් නඩුවක් වැටෙයි. කතරගම ගෙයක් තියෙනවා. වාරි මාර්ග රක්ෂිතයට අයිති නේද? ගේ හදලා තියෙනවා, අයිතිකාරයෙක් නෑ. ලයිට් බිලක් එනවා. නන්දසේන ගෝඨාභය රාජපක්ෂ. එයාගෙන් අහපුවම කියනවා ගෙයාගේ නෙවෙයි, එයාගේ ගේ නෙවෙයි කියලා. ඒ කියන්නේ අනුන්ගේ ගෙවල් වලට ලයිට් බිල් ගෙවලද? පරීක්ෂණ යනවා. පාස්කු ප්‍රහාරය පරීක්ෂණ යනවා. ක්‍රිස් ගනුදෙනුව නඩුවක් දැම්ම මං දැක්කා. ඉතින් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අපේ රටේ අපරාධ වංචා දූෂණ පිළිබඳ ඉතා හොඳින් පරීක්ෂණ කරමින් යනවා. මේ වෙනකොටත් හිටපු ඇමතිවරු තුන්දෙනෙක් රිමාන්ඩ්. එක්කෙනෙක් හැංගිලා. හා කමක් නෑ හිටපු අය ඉන්නේ. කවද වෙනකන් ඉන්නද? හිටපු පොලිස්පතිත් රිමාන්ඩ්. ලේසි නෑනේ. හරිද? ඉතින් මොකද වෙලා තියෙන්නේ? රට බලය තනතුරු. ධනය ගැන නොහිතා නීතිය ක්‍රියාත්මක වෙන රටක් හදලා තියෙනවා. කාටත් නීතිය සමාන රටක් හදලා තියෙනවා. එහෙනම් මේ වංචනිකයන් දූෂිතයන් පිළිබඳව නීතිය ඉදිරියේදී තවත් පරීක්ෂණ කරමින් ක්‍රියාත්මක වෙනවා. ඉතා ඉක්මනින්ම ඔයගොල්ලන්ට මාස දෙකක් එකමාරක් දෙකක් ඇතුළත ගොඩක් ප්‍රවෘත්ති හැදෙයි. අපේ මාධ්‍ය නාලිකාවලට ගොඩක් ප්‍රවෘත්ති තියෙයි. දැන් තියෙන අර විලාපේ ප්‍රවෘත්තිනේ නේද? හවස හතේ ප්‍රවෘත්ති බලනකොට අඬනවා අඬනවා අඬනවා. විලාපේ ප්‍රවෘත්ති වෙනුවට රටේ ජනතාව බලාපොරොත්තු වෙන ප්‍රවෘත්ති වාර්තා වෙන්න පටන් ගන්නවා මතක තබා ගන්න. ඒ නිසා රට හොඳ දිශාවට හරවලා තිනවා. තීන්දුව තීරණ අපි යහපත් ලෙස අරන් තිනවා. දැන් අපිට තියෙන මොකද්ද? මේ ගමන ශක්තිමත් ඉදිරියට ගෙන යාම සඳහා එළඹෙන පළාත් පාලන මැතිවරණය මැයි මාසේ 6 වෙනිදා. ජනාධිපති ඡන්දේ දුන්නට වඩා වැඩි විශ්වාසයකින් වැඩි බලයක් අපිට මහ ඡන්දෙත් දුන්නා. අපිට විශාල බලාපොරොත්තු වෙනවා. මහා ඡන්දෙදි ලබා දුන්නාට වඩා වැඩි විශාල බලයක් මේ පළාත් පාලන මැතිවරණයේදී ලබා දෙනවා මේ රටේ ජනතාව. ඒ වෙනුවෙන් අපි පෙළ ගැහෙමු, ඒ වෙනුවෙන් අපි නැගිටිමු, එකතු වෙමු කියලා ඉල්ලා සිටිමින් මම නතර වෙනවා. බොහොම ස්තුතියි හැම දෙනාටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ජය නියතයි, ගම අපිටයි. විජයග්‍රාහී මොනරාගල ඓතිහාසික ජන රැළිය ආමන්ත්‍රණය කළ ජාතික ජන බලවේගයේ නායක ශ්‍රී ලංකා.